Chawar, good morning. Morning. දැන් මැලේසියාවේ වෙලාවේ උදේ 7යි අපි ලෑන්ඩ් කරා. දැන් චාවරයිම යනවා වියට්නාම් ෆ්ලයිට් එක හොයාගෙන. ඒක ගේට් 6 එකට තියෙන්නේ. අපි ඩියුටි ෆ්‍රී පැත්තට යන්නේ. ඔව් යන්න ඕනේ. ඒ පැත්තට ගිහලා shopping පාරක් දාලාම ෆ්ලයිට් එකට යමු බලන්න ඩියුටි ෆ්‍රී එකට. මේ තමයි ස්ටාර්බක්ස් එක මැලේසියානු එයාපෝට් එකේ තියෙන. Hi. Hi. Oh, take up one now. Mana bone? Teka? Cappuccino ka. Cappuccino ka. Iya. Ini RM di sini. Sorry. Gate 6 වලට යන්න ඕන. දැන් යමන් C5 බස් එකට. Jom. මේක දුවල විල හොයාගත්තා. එතන ඉඳන් බස් එකට යන්න දී. කොහමද යන්න තියෙන්නේ මේ බස් එක යන්න ඕන G6 ගේට් එකට. breakfast එක හම්බුණා. මේකේ තියෙනවා Srilanka Airline food plate එකයි water bottle එකක් හම්බුණා. කාජු තියෙනවා water ස්පන් එකයි. මේක තමයි හරියන්නේ නැහැ. මේක තමයි තියෙන්නේ ෂෙයාන් එකේ කියලා තියෙන විතරයි. ඔම්ලට් ඔයි රයිස් ඔයි. ඒක කාලා බලන්න රසයි. रेल पार ये रेल पार
Saigon. Isi way later. Mana beda lang ඒක නිකන් කොග්ගල හරි වගේ නේ බා. ඉරාවට උන්නේ. Mana parat? Rail bar. Sirawada? රේල් පාරෝ රේල් පාර. Orang mandi apa? කන්ද? රේල් පාරද? Okay, then it's just over for landing. Okay. Kambadan tu pede ni tu. මට හිතෙන්නේ අපි මේ ඇලවෙන එක නෙමෙයි. ඊයර කට්ට හිල්ලනේ ඉල්ලට බයි දෙනෝනේ. අර බල. ඔව්. කපලා කපලා. කොකුතාලා ඉන්නේ. මට තාම මේ අපෝට් එකේ Cabin crew, be seated for landing. ලෑන්ඩින් එක. හරවන ඔබ එයාපෝට් එකේ පේනවද මන් තේජ? උඩද ඔය එයාපෝට් එකේ පේන්නේ නැහැ නේ බා. දැන් පට්ටම ලස්සන මොකෝල. අම්බල ලස්සනනේ. පට්ටම ලස්සන. අඩෝ මේ පහත් කරනවා බං කැරේ. මේ බලහන් ගෙවල් තමයි බං. දැන් නම් එයාපෝට් එක ළඟ වෙන්න ඕනද? ගෑවෙන සයිස් ආවෙ තියෙනද? පානෝ කියන්නේ කරනවා පානෝ. ඔය යට වදිනවා. යට යද්දා. වරි වැරදි එහෙම නැහැ. Tiket ya. Hi Kenneth. Abi kowe lagi? Ho Chi Minh ya? Ho Chi Minh. Dolar. rupiah. මල්ලා කොහෙද ඉන්නේ? දැන් ඉන්නේ කොහෙද බං? Ho Chi Minh. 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 අපි දැන් ඇවිල්ලා ඉන්නේ වියට්නාම් හෝ චි මින් එයාපෝට් එකට නැත්නම් සයිගොන් එයාපෝට් එකේ. දැන් මෙහි වෙලාවෙන් 10:38යි. වට්ටසනක ඉන්නේ එයාපෝට් එකේ. දැන් එයාපෝට් එකෙන් එළියට ගියාට පස්සේ බස් එකක් දාලා තියෙන්නේ. එකෙන් හොටෙල් පැලස් සයිගොන් යන්න තියෙන්නේ. මෙතන චෙක් අවුට් එක ඉවරුනාට පස්සේ මම එළියට ගිහලා ඊට ටික කරපෙන්නන්න. ඔව් අපි දැන් අවිල්ලා ඉන්නේ මෙතන බෙල්ට් එක ගාවට අපේ ලගේජස් ඔක්කොම අපි ගත්තා. අපි දැන් අපේ අනිත් කණ්ඩායම වෙනකම් බලාගෙන ඉන්නවා. අපි එතකන් අපේ සිටින ජ්‍යෙෂ්ඨම සමාජිකාව ඉසිරි මෙනවිගෙන් අපි අදහසක් විමසමු. අපේ කාර්යාලයේ වාර්ෂික විදේශ සංචාරය මෙවර පැවැත්වෙන්නේ වියට්නාම් පුරවරේ. මම හිතනවා අපි හැමෝටම බොහොම විනෝදයෙන් පුළුවන් අවස්ථාවක් සැලසෙයි කියලා. බොහොම ස්තුතියි. අපි බලමු තවත් ඉස්සරහට සමග අපි හම්බ වෙනවා වියට්නාමේ හෝ චි මින් නගරයේ සිට. ඔය දින නියමෙටම හස්තය නියමෙට දැන් කරනවා.
Yeah, Vietnam, Ho Chi Minh City. Tức là dân cái tức là cao lên India Ấn Độ India cao lên tức là මූත් නිකන් තේරෙන එක වගේ කතා කරනවා ඉංග්‍රීසි තේරෙන්නේ නැද්ද ලංකයා ඉස්ලෑම් කියලා කියන්නේ මේ ලංකාවට ආයෙද come on අංග ඉස්සරහින් පොඩ කතා කරගන්න Put the lock it. Okay. Hello. Welcome to Vietnam. We are here, Ho Chi Minh City. Ho Chi Minh City. Driving about 30 minutes or 40 minutes, depend on the traffic jam. We're reaching to the hotel. The hotel name is the Palace, Saigon Palace, located right in the center of the city. So we walk out, a lot of things to see. Also, not far, like 200 meters from the hotel, is also the nightlife. Also many bar, many also beautiful girl as well. So if you want some cold drink, just outside. So go out the hotel, you turn on the right side, just like 20 meters, you can see convenience store, Circle K. Circle K. It's 24 hours. So Circle K mini stop GS27 is popular. Popular, not 7-Eleven. There also you can buy some local drink. Everybody can drink beer. You also can try local beer. Saigon beer. Saigon beer. Saigon beer. Saigon beer. You just drink Saigon beer. Don't drink Tiger Heineken. Because Tiger Heineken not local beer. Saigon beer is the best. Yeah, try the Saigon beer. Hello, chicken. Barbecue. Wow. Sama. Apa ya? Iya,
Hi, brother. දෙවෙනි ප්ලේට් එකක් බෙදාගෙන ආවා. මේකේ ඉස්සෝ තියෙනවා. ඊට පස්සේ මේ නූඩල්ස් එක හදපු එකක් තියෙනවා. චිකන් තියෙනවා. ඊට පස්සේ සී ෆුඩ්. මේක නම් මේ කාලා බලන්න ඕන නිකන් සාර විට වගේ තියෙනවා. බත් මේකත් කාලා බලන්න. Yo! Saigon lava! තමයි අපේ රූම් එක පැලස් හොටෙල් සයිගොන් එකේ. ඉතින් වොෂ්රූම් එක මුලින් වොෂ්රූම් එකට. සිංක් එකයි. බාත් ටබ් එක තියෙනවා. ටවල්ස් ටිකයි. ඊට පස්සේ කොමඩ් එක. කබඩ් එක සේෆ් බොක්ස් එක තියෙනවා. බෙඩ් එක ටීවී එක තියෙනවා. ඊපස්සේ අපිට බැල්කනියක් සිටලා තියෙන්නේ. අපේ වියට්නාම් සංචාරයේ අපි දෙවෙනි දවසේ ගමන් කරපු මීකොන් ඩෙල්ටා සහ වියට්නාම් හොචිමින් සිටි වල නයිට් ලයිෆ් වීඩියෝ එකෙන් ඊළඟට හම්බ වෙමු.